දැන් අද සිට ඔබ විවාහක වුණත් අවිවාහක වුණත් ඔබට දරුවන් බාර නිසා ඔබ ගුරු වෘත්තියේ ගුරු මෑණිවරු වගේම ඔබ හැම කෙනෙක්ම දරුවන් ඉන්න අම්මලා තාත්තලා. දයාබර උගත් දරුවනි, අපි කුඩා කාලේ අපි සංස්කෘතික දරුවෝ. ඔබ හෙට ඉඳලා යන පන්තියේ ඉන්නේ තාක්ෂණික දරුවෙක්. ඒ දරුවා දරුවාගෙන් ඔබ ප්‍රශ්න අහනවාට වඩා දරුවා ඔබෙන් ප්‍රශ්න අහයි. ඒක තමයි දරුවෝ. ඒක නිසා දඟකාර දරුවා ඔබට ආදරේ වගේම ඔබ දරුවන්ට ආදරය කළ යුතු වෙනවා. ඔබේ පන්තියේ දරුවන් 40 දෙනෙක් ඉන්නවා නම් දරුවන් 40 දෙනා පිළිබඳවම පුජ්‍යලික ඔබට අවබෝධයක් තිබෙන්න ඕන පන්ති භාර ගුරුවරයා විදිහට. ඒ නිසා දරුවන් රැක බලා ගන්නා පිරිසක් විදිහට ඔබට මහා පුළුල් වගකීමක් භාර වෙන්නේ.